මං අද ඇවිදilla ඉන්නේ සයිටා ජුවෙලරි ආයතනයේට ඩුබායි වල තියෙන. ඇත්තටම මම අද ජුවෙලරි එකක් ගන්න හිතාගෙන නෙමෙයි ආවේ, අක්කට ගන්න කියලා හිතාගෙන. මම මේ ආපු තුන්වෙනි පාර ෆස්ට් ටයිම් ඇවිල්ලා මං මගේ චේන් එක ගත්තා. ඊළඟට මං බැංගල් එකක් ගත්තා. මං අද ආවේ මොනාකෝ බ්‍රේස්ලට් එකකුයි ධර්ම චක්‍ර පෙන්ඩන්ට් එකකුයි ගන්න. හැබැයි මේකේ තිබිච්ච ලස්සන කලෙක්ෂන් ටිකක් නිසා මටත් හිතුණා සිල්වර් පාට රින්ග් එකක් ගන්න. නංගිත් ආවා සිල්වර් ජුවෙලරි බලන්න. එයාත් සිල්වර් රින්ග් එක. සිල්වර් රින්ග් එකක් පර්චේස් කරගත්තා. මේ මෙච්චර දවසක් ගෝල්ඩ් එක ගත්තේ ලස්සන සිල්වර් ජුවෙලරි සෙට් එකක් තියෙනවා. ඇත්තටම හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙන හින්දා තමයි අපි අද තුන්වෙනි පාරටත් ආවේ. ඒ හින්දා මාත් ලස්සන සිල්වර් ජුවෙලරි එකක් ගත්තා. සාධාරණ මුදලකට අපි කැමති ඩිසයින් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මං ඔයාලටත් ආරාධනා කරනවා එන්න සරිතා ජුවෙලරි එකට. Thank you Saritha jewellery. ඔයාලත් එන්න ලස්සන කලෙක්ෂන් එකක් බලා ගන්න පුළුවන්.